මං චූටි කතාවක් කියන්නම් අපේ හාමුදුරනේ. අපේ හාමුදුරනේ මතකද? සඳපාන ජාතකය. සඳපාන ජාතක? සඳපාන ජාතකය අපේ හාමුදුරනේ. අර ගොන් කරත්ත 150 සාරා කාංචන මැද්දෙන් ටිපක් යනකොට අන්න එයාලගේ වතුර ඉවර වෙනවා. ඊට පස්සේ කට්ටියම එකතු වෙලා සූසහයෙන් ඒ ළඟ තියෙන මාන පඳුරක් මෙහෙ කරලා ඇදලා දානකොට අන්න විලක් මතුවෙනවා. එතකොට ඒ විලෙන් වතුර බොන්න කියලා හිතාගෙන පරිලෙయ్య වනේ වඳුරු රංචුවක් එතනට ඇවිල්ලා try කරනකොට අන්න බොන්න බෑ. ඊට පස්සේ එයාලා කට්ටිය ඔක්කොම එකතු වෙලා බීම බට වගයක් බෙදාගෙන ඒකෙන් වතුර බොනවා. අන්න බිව්වට පස්සේ කට්ටියට පාචනය හැදෙනවා. මේ උත්සාහවන්තකම ගැන ඊට වඩා මොනවද අපේ හැමතුරේ උදාහරණ? සභාපතිතුමා ඇයි ඔය එහෙම? ඇයි? මේ හාමුදුරනේ පැන්කල කොහෙද තියෙන්නේ? පැන්කල බෝමළුවේ වැටට එහා පැත්තේ අඩුක් කරලා ඇති. බෝමළුවේ වැටට එහා පැත්තේ අඩුක් කරලා. ආ මං බලන්න. දානමාන දෙනවා වගේම පරිත්‍යාගශීලීකම කියන්නේ මිනිස්සුන්ට කලාතුරකින් පිහිටන ගුණාංගයක්. ඇත්ත. සහතික ඇත්ත අපේ හැමතුරේ. මං චූටි කතාවක් කියන්නම්. ඔය පරිත්‍යාගශීලීත්වය ගැන කියන ජාතක කතාවක් තිබ්බා. මට හරියට නම මතක නෑ. කොහොම හරි ඒ කාලේ රජ කෙනෙක් හිටියා හැම දෙයක්ම දන් දුන්නා. මිල මුදල් යාන වාහන බස් කාර් වෑන් වොච් ටැබ්ලට් හැම දෙයක්ම දන් දුන්නා. අවසානයේ තමන්ගේ බිසවත් දන් දීලා බිසවගේ හිසත් දන් දුන්නා. ඊට පස්සේ අවසානට මේ ඒ රජතුමා වෙන බිසවක් මේ සරණ පාව ගත්තා. හැබැයි පරිත්‍යාගශීලීත්වය ගැන ඊට වඩා මොනවද අපේ හැමතුරේ උදාහරණ? සභාපතිතුමා ඇයි ඔය එහෙම? මේ හාමුදුරනේ පැදුරු කොහෙද දන්නේ නැ තියෙන්නේ නේ? ධර්මශාලාවේ මුල්ලක ඇති. ධර්මශාලාවේ? ධර්මශාලාවේ මුල්ලක ඇති බලන්නකෝ. ආ මං බලන්න.